තමයි මං අද මේ වීඩියෝ එකෙන් ගේන්නේ. ඉතින් මං මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඒ චැනල් එකේ ලින්ක් එක. ඉතින් අද අපි යන් ඒක රිවිව් එක බලමු. 1, 2, 3, go! හරි ගයිස්, ඉතින් අපි යන් ටෙලිග්‍රෑම් එක ඕපන් කරලා. ඉතින් ගයිස් මං ගොඩක් ගේම්ස් ගන්නෙ ඒ PC, ඒ කියන්නේ ඒ චැනල් එකේම තමයි මං ගොඩක් ගේම්ස් ගන්නෙ. අපි යන් ඒ මං ඔයාලට පෙන්වන ඒ ගේම්ස් ලිස්ට් එකක්ම තියෙනවා. මං ඔයාලට පෙන්වන්නම් ඒ චැනල් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ පල්ලෙහාට ගිහලා පෙන්වන්නම්. ලෝකෙ තියෙන හැම ගේම් එකක් වගේ හැම ගේම් එකක්ම වගේ මේකේ තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ඕන ගේම් එකක් තියෙනවා මේ ලිස්ට් කරලා. මෙන්න ඕන ගේම් එකක් තියෙනවා. රෝල් ප්ලේයින් ගේම්ස්, ඊට පස්සේ ෆාම්ස් ගේම්ස් තියෙනවා, සිමියුලේටර් ගේම්ස් තියෙනවා, තව තියෙනවා, තව පර්ෆෝමර් ගේම්ස් තියෙනවා, තව ස්පෝර්ට්ස් ගේම් තියෙනවා. ඔයගොල්ලෝ කැමති කෙනෙක් ඉන්නා නම් මේකෙන් ගන්න. ඉතින් මේ ගොඩක් ගේම් තියෙනවා. මං ගොඩක් ගේම්ස් දාන්නේ මේකෙන්. ආකේඩ් ගේම්ස් තියෙනවා, සර්වයිවල් ගේම්ස් තියෙනවා, ඊට පස්සේ තියෙනවා හොරර් ගේම්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මෙතන හැම ගේම් එකක්ම වගේ තියෙනවා. රෙසිඩන්ට් එවිල් ඔක්කොම තියෙනවා මෙතන. රීමේක්ස් වුණ ඒවත් එක්ක ඔක්කොම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගියොත් මෙතන Redemption 2 එක තියෙනවා, RDR 2 එක තියෙනවා, ඊට පස්සේ GTA 5, GTA 5 තියෙනවා. ඔයගොල්ලන්ට GTA 5 ඊට මේ සයිබර්පන්ක් තියෙන. ඉතින් මේක ෆිට් ගර්ල් එහෙම ඒ වගේම තමයි එන්නේ. ෆිට් ගර්ල් ඩොටි කෝඩෙක්ස් කියන ඒවා ඒ තුනෙන් තමයි අපිට ඩවුන්ලෝඩ් කරලා ගහන්න තියෙන්නේ. ඉතින් මෙතන උඩ ගිහම මේ තියෙන මේගොල්ලෝ ඔක්කොම මේ තියෙන ඒගොල්ලෝගේ පාස්වර්ඩ් එක කියන්නේ හැම එකටම වගේ කියන්නේ හැම එකටම වගේ පාවිච්චි කරන පාස්වර්ඩ් එක තමයි මේගොල්ලෝ මේ පාස්වර්ඩ් එක. ඉතින් මේ කොපි කරලා මේ WinRAR එක ඇතුළට දාන්න පුළුවන් අපිට එක්ස්ට්‍රැක්ට් කරලා දෙන්න. ඉතින් මං කොහොමද කියන්නේ මේකෙන් ඔයගොල්ලෝ ගේම් එක ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඉතින්, මම ගමුකෝ, මම ගන්නම් දැන් කිව්වොත් මම ගේම් එක දැන් Resident Evil Revelation 2 එක ගන්නම්කෝ. මං Resident Evil Revelation 2 එකේ මං කියමුකෝ දැන් මං මේක ඩවුන්ලෝඩ් කරන් තියෙන එක, මේ ඩවුන්ලෝඩ් කරලා තියෙන එක, ඒක ඩවුන්ලෝඩ් කරපුවාම එනවා අපිට වෙනම මෙහෙම එනවා Telegram desktop කියලා එකක් එනවා. ඉතින් අපි ඕකේ ඔයගොල්ලෝ පේනවා ඇති මගේ මම මෙතන ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙහෙම ඕපන් කරලා මෙහෙම රන් දෙන්න තියෙන්නේ. රන් දුන්නාම දැන් ඔයගොල්ලෝ මෙතන මං කරලා දෙන්න දෙනවා. ඉතින් මේකට ඕන එක කෝඩ් දෙන්න පුළුවන්, ඕන එකක් දෙන්න ඔයගොල්ලෝ මේකට. මං නම් දෙනවා මේක D එකට දෙනවා මං නම්. හරි, දැන් ඔය එක්ස්ට්‍රැක්ට් කරද්දි ඔක ඉල්ලනවා පාස්වර්ඩ් එක. හරිද ගයිස්? පාස්වර්ඩ් එක ඉල්ලනවා. ඒ කියන්නේ අපි දැන් ඕක පාස්වර්ඩ් එක දෙන්න උඩට යන්න ඕනේ. උඩම තිබ්බනේ අර, උඩම තිබ්බේ අර පාස්වර්ඩ් එක කර දාන්න. ඒක තමයි අපි දාන්න ඕනේ දැන්. මේකට පේන ඇති ඔක තමයි දෙපාරක් ගොව්වම කොපි වෙන නිකම්ම. ඊට පස්සේ ගිහිල්ලා ඕක දාන්න තියෙන්නේ වෙනම මම ඕක දාන්න තියෙන්නේ මෙතන. ඕක පේස්ට් කරුවම නිකම්ම හරි. ඊට පස්සේ ඕක දුන්නාම හරි. ෂිට්, මොකද්ද වුණා ගයිස්? හරි. ඔව් නිකම්ම දෙන්න තියෙන්නේ ඉතින්. හරිම ලේසි. ඉතින් මේක ඉක්මනට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා මම. දැන් පේස්ට් කරමු අපි. කොහොම එක්ස්ට්‍රැක්ට් වෙනවද නිකම්ම කරපුවම නේද? ගයිස් ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ඉතින් මම පළවෙනි වීඩියෝ එක මං ගේමින් බයිස් දෙන්නේ. ඔයගොල්ලන්ට මම Metro Redux game එකේ, Metro Redux game එකේ, Metro Redux game එක ගේනවා මේ ළඟදිම වීඩියෝ එකක් දානවා. මම මේක රෙකෝඩ් කරලා තියෙන්නේ. ඉතින් මං දානවා සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. එහෙනම් අදට යන goodbye..